මේ තියෙන්නේ සංඛ කේටරින් එකේ අපි සාමාන්‍ය දවල්ට Uber PickMe අපේ පාර්සල් ගන්න එන අයට දෙන කෑම එක. අපේ කෑම එකේ වෑංජන තුනක්, මසක් හෝ මාළුවක්, අමතර බිත්තර පළුවක් සියලු දේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ කෑම වේලක් අපෙන් ඕඩර් කරලා අරගෙන රසවත් ලෙස ඒක රස බලන්න. මොකද අපේ කෑම වේලවල් වල ඇත්තටම අපි කෘත්‍රිම රසකාරක කිසි දෙයක්, කෘත්‍රිම වර්ණක කිසි දෙයක් පාවිච්චි කරන්නේ නෑ. අපි පාවිච්චි කරන්නේ ස්වාභාවික දේශීය අමුද්‍රව්‍ය වලින් නිපදවන තුන පහ කුළු බඩු වර්ග විතරයි. ඉතින් මං ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ඇවිල්ලා අපේ කෑම එකක් අරගෙන Uber PickMe එකෙන් හරි මේක බලන කවුරු හරි Uber PickMe එකෙන් හරි ඕඩර් කරලා අරගෙන කාලා අපිට කොමන්ට්ස් එකක් දාන්න මොකද්ද කොහොමද අපේ කෑම එක රසද නැද්ද කියලා. ස්තුතියි.